යාළුවනේ ඉතින් ආයුබෝවන් කියලා ලකී ටීවී අපේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ WhatsApp පාවිච්චි කරන ඔයාලා අනිවාර්යයෙන්ම off කරගන්න ඕන setting එක මොකක්ද කියලා. ඉතින් තවම ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon තුලින් උඩම bell icon එක all කරලා අපි අලුත් වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ WhatsApp එකේ හැංගිච්ච setting එක off කරන්න කියලා. මුලින්ම අපි WhatsApp app එක open කරන්න ඕන. ඔයාලට දකුණු අත පැත්තෙන් පේනවා තිත් තුනක් අපි ඒක touch කරාම පහලින් ඔයාලට settings කියන button එක පෙන්නනවා. ඒක උඩ අපි touch කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා පහළට ඇති categories. ඒකෙන් storage and data කියන category එක අපි select කරලා ඒක උඩ touch කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා when using mobile data කියන එක අපි open කරන්න ඕන. මෙන්න මේ විදිහට ටික්ස් දාලා තියෙනවා. අපි අනිවාර්යයෙන් මේ ටික් ටික අයින් කරලා okay කරන්න ඕන. ඉතින් මේ WhatsApp එකේ හැංගිච්ච settings එක අපි දැන් off කරලා තියෙන්නේ. ඉතින් මේ හින්දා ඔයාලගේ memory full වෙන එක, storage full වෙන එක ඔයාලගේ phone එකෙන් නැති කරන්න පුළුවන්. ඔයාලගේ phone එක හිර වෙන එකට WhatsApp එකේ හැංගිච්ච settings එක off කරාම ඔයාලගේ phone එක සාමාන්‍ය විදිහටම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ memory full වෙන්නේ නැහැ. ඉතින් මං හිතනවා මේ WhatsApp පොඩි tips එක ඔයාලගේ phone එකට ගොඩක් වැදගත් වෙයි කියලා. WhatsApp app එක පාවිච්චි කරන ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ settings එක off කරන්න. ඉතින් ඔයාලා තාම අපේ videos බලලා අපිට like කරලා අපිව share කරලා ඔයාලගේ අදහස් අපිට comment කරලා නැත්නම් අපිව subscribe කරලා ඔයාගේ අදහස් අපිට පහලින් comment කරන්න. සුබ දවසක් ඉතින් හැමෝටම